අපි දන්නවා රටේ ප්‍රශ්නයක් තිබෙනවා. හැබැයි ප්‍රශ්නේ ඇති කර එක කොටසක්. ප්‍රශ්නෙට විසඳුම් හොයන්න තියෙන තව කොටසක්. ඒ නිසා මම හිතන්නේ ප්‍රථමයෙන්ම තියෙන්නේ මේ රටේ ඒ බුද්ධිගලින් නවත්තන්න කටයුතු කරන්න අවශ්‍යයි. තමත් බයනක බුද්ධිගල්ණයක් තිබෙනවා මේක අපි අනිවාර්යයෙන්ම නවත්තන්න අවශ්‍යයි. හැබැයි මේකේ තියෙන දුක තමයි අහිංසක සීමිත සම්පත් වලින් ඒ බදු එකතු කිරීම තුළින් ඉගෙනගෙන අද හුඟ දෙන අමාරුම තත්ත්වෙ. Start your global foundation with ANC call now 0777449955. තියෙනකොට රට දාලා යන එක තමයි තියෙන දුක. නිසා අපි ප්‍රථමයෙන්ම කියන්නේ නැවත හිතන්න. gedara ප්‍රශ්නයක් තියෙනවා gedara දාලා යන එක දෙමේ තියෙන්නේ. කොහොමද ප්‍රශ්න විසඳුමක් හොයන්නේ කියන එකයි. එදා ලක්ෂ 30ක් විතර උපාධිධාරයකට වියදම් කරන මුදල අද ලක්ෂ 65ක් 70ක් විතර වෙලා තියෙනවා. ඉතින් මේ සීමිත සම්පත මේ ඉතාමත් අවශ්‍ය වෙලාවකට රට දාලා යනකොට නිවැරදි කිරීමේ ගමන කොහොමද ඇති කරන්නේ? අපි දන්නවා රටේ ප්‍රශ්නයක් තිබෙනවා. හැබැයි ප්‍රශ්නේ ඇති කර එක කොටසක්. ප්‍රශ්නෙට විසඳුම් හොයන්න තියෙන තව කොටසක්. ඒ නිසා මම හිතන්නේ ප්‍රථමයෙන්ම තියෙන්නේ මේ රටේ ඒ බුද්ධිගලින් නවත්තන්න කටයුතු කරන්න අවශ්‍යයි. ඉන්න අයට අපි හිස නමා අපි ස්තුති කරන්න ඕනේ මේ අමාරු වෙලාවේ ඉන්න එක. ඒගොල්ලෝ දිරිගන්වන්න අවශ්‍ය. පුළුවන් තරම් මේ ප්‍රශ්නෙට ශීඝ්‍ර විසඳුමක් ලබා ගත යුතුයි කියන එක මේ අපි මතක් කරන්න කැමතියි. තමයි මේක සිදු වෙලා තින්නේ මේ බදු මුදල් වැඩි කියලා. මේගොල්ලන් මේ මූලිකම ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඇත්තටම මෙහෙම විශාල බදු මුදලක් මේගොල්ලන්ගෙන් ආය වෙනවද? බුද්ධිතුම කොහොමද දකින්නේ මේක? ඇත්ත වශයෙන්ම බදු මුදල් වැඩි තමයි. නමුත් අද කොම්පැනි ලක්ෂ 1000ක් විතර තියෙනකොට ශ්‍රම බල ශක්තියේ ලක්ෂ 70ක් විතර ඉන්නකොට බදු ගෙවන ෆයිල් ප්‍රමාණය තියෙන්නේ 65000යි 70000යි ඔක්කොම එකතු කරොත් ලක්ෂ 1000යි. ඉතින් කොහොමද රටක් ඉදිරියට ගෙනියන්න පුළුවන් වන්නේ? ගිය අවුරුදු ගණනාවක් වෙනකන් ලක්ෂ 25 30ක් ෆයිල් ප්‍රමාණය තියලා අද ලක්ෂ 2000කට අඩු වුණා. මෙතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි ඒක සමස්ත ජනතාවට බැනලා වැඩන්නේ නැහැ. මේ නිලධාරි රජයේ නිලධාරීන් හිතන්න ක්‍රියා කරන කට්ටිය ගන්න ඕනේ. ඇයි මෙවැනි දේවල් ඇති වුනේ? දැන් නිවැරදි කරන්න අවශ්‍යයි. මේක තමයි අපි එදා අමීරි වුණත් පෙන්නලා දුන්නේ. එදා බැන්නට අපි රටේ ආර්ථික ශක්තිමත් කරා. ඒක නැති කරාම කවුරුත් කතා කරේ නැහැ. ඒ නිසා මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල හරි සුද්ධ ඇවිල්ලා කියන එක නෙමෙයි අවශ්‍ය වන්නේ. කොහොමද අපිම අපේ ස්වය ශක්තියෙන් හිටගෙන ඉදිරියට කටයුතු කරගෙන යන්න තියෙන්නේ? මම හිතන විදිහට මේකට තාමත් බැරෑරුම් තත්වයක් ජනාධිපති වික්‍රමසිංහට තිබෙන්නේ. නමුත් එකතු වෙලා මේ ගමන හැමදෙනාම සතුටුදායක කරන වැඩපිළිවෙලක් රටට ඕබින මිසක් ඔය නිකන් తాවකාලික තෘප්තිය ලබන කටයුතු නෙමෙයි මේ අවස්ථාවේ කරන්න අවශ්‍ය වන්නේ.